right අයිබෝවන් booking.com එකේ තවත් වීඩියෝ එකකින් ඔයාලගේ booking.com property එකේ ගැටලු තියෙනවා නම් අපේ ටීම් එක සම්බන්ධ වෙන්න ඊළඟට තව booking.com අලුතෙන් හදා ගන්න ඕන නම් හරියට හදා ගන්න ඕන නම් ඒකට පුළුවන් අපේ ටීම් එක හා සම්බන්ධ වෙලා වැඩේ කරගන්න booking.com එකේ වීඩියෝස් කලින් ඒව බලලා නැත්නම් ඒව බලන්න අනිවාර්යෙන්ම ඒකත් එක්ක තමයි මේ ටික සම්බන්ධ වෙන්නේ. එතෙන්දී ඔයාලට ලොකු දැනුමක් booking.com extranet ගැන දැනගන්න පුළුවන්. right හරි. අද කතා කරන්නේ booking.com එකේ කොහොමද booking.com එකට photos දාන්නේ? මේ photos දානකොට මොනවද බලන්න ඕනේ දේවල්? අඩුපාඩු මොනවද තියෙන්නේ? මේක දාන විදි තියෙනවද? ඒ වගේ නොයෙකුත් දේවල් තියෙනවා. ඉතින් ඒක ගැන තමයි අද පැහැදිලි කරන්නේ. දැන් ඔයාලා ගොඩක් වෙලාවට හිතනවා ඇති booking.com එකේ මුලින්ම කරන්නේ property එක හදපු ගමන් photos දාන එක කියලා. නෑ booking.com එකේ මුලින්ම කරන්නේ photos දාන එක නෙමෙයි. උදාහරණයක් විදිහට දැන් මම booking.com site අපි හදනකොට අපි booking.com site එකක් හදන්නේ දැන් customer අපි ගාවට එනකොට අපි කියන්නේ මුලින්ම property එක හදලාද open දැන් ගොඩාක් customers ලා ඉන්නේ hotel owners ලා ඉන්නේ booking.com property එක හදන්න බලාගෙන දැන් අද හදලා අනිද්දාට ඕපන් කරන්න. කියන්නේ හොටෙල් එක ඕපන් කරන්න තියෙන දවස් 2-3කට කලින් තමයි අපි ගාවට එන්නේ. එහෙම නෙමෙයි booking.com කියන්නේ හොටෙල් එකට ඔයාලට නැත්තම් කන්සල්ටන්ට් කෙනෙක් වගේ හොටෙල් එක හදන එකට හරි හදපු එකට හරි ඕපන් කරන්න කලින් කන්සල්ටන්ට් කෙනෙක් නැත්තම් ඔයා ඒක ඒ කියන්නේ එකපාරට එහෙම වගේ තීරණ ගන්න එපා. ඒ නිසා අලුතෙන් ඔයා හදන ප්‍රොපර්ටි එකක් හදන්න ඉන්න කෙනෙක් නම් කියන්න තියෙන්නේ දැන් අපි මුලින් වයරින් එක කරන්නේ. ඒ වගේ booking.com property එක හොටෙල් එක ඕපන් කරන්න කලින් හදලා තියන්න පුළුවන්. ඒකට ෆොටෝස් දාගෙන එහෙම කරන්න අවශ්‍ය නැහැ. එතකොට ඔයාලට booking.com එක හොටෙල් එක ඕපන් කරන්න කලින්ම booking.com එක හදලා ඕපන් කරනකොටම ඔයාලට ගෙස්ට්ලාත් එක්ක ඕපන් කරගන්න පුළුවන්. ඒ chance එක තියෙනවා. ඒ කියන්නේ උදාහරණයක් විදිහට අපි කලින් වීඩියෝ එකේ කිව්වා වගේ booking.com property එකේ ලබන මාසේ 10 වෙනිදා ඕපන් කරන්න තියෙනවා නම් අපි එදා ඊට කලින් booking.com property එක හදලා ට්‍රේන් කරලා ඔක්කොම ටික ඉවර කරගෙන ඊළඟට booking.com එකේ තියෙන අඩුපාඩු ඒව ඔක්කොම තමන්ගේ ඒරියා එකට ගැලපෙන්න කොහොමද මගේ account එක හදලා තියෙන්නේ booking එනවද එන්නේ නැත්නම් මොකද කරන්නේ මේ දේවල් ඔක්කොම වගේ property එක හදපු කෙනත් එක්ක කතා කරගෙන ඉතින්දී ඔයාලට පුළුවන් booking.com එක property එක ඕපන් කරන්න booking.com එකේ hotel එක ඕපන් කරනකොට මලුතෙන් හදන කෙනෙක් නම් ඉතින් එතකොට ෆොටෝස් ගහන්න වෙන්නේ හොටෙල් එකේ කන්ස්ට්‍රක්ෂන් ඊළඟට ඒ සියලුම කොහොම දේවල් ඉවරනාට පස්සේ එතකොට ඒ ඉවරනහම ෆොටෝස් ගහන එක අපිට ඒක අනිත් පැත්තට ෂණිකව කරගන්න පුළුවන් ෆොටෝස් අප්ඩේට් කරන එක ඇවිල්ලා පොඩි වෙලාවක වැඩක් හැබැයි අර ඊටු ටික හරියට හදාගෙන ඒ ටික ට්‍රේන් කරලා ඒ කොටම වැඩිය booking.com එක හරියට ලිස්ටින් කරගෙන ඒ ඒරියා එකේ තියෙන ලොකු ඇනලයිස් එකක් තියෙනවා. ඉතින් ඒ ඇනලයිස් ටික කරගෙන ඒ ටික කරගන්නකොට ඒකට තමයි ලොකු කාලයක් යන්නේ. ඊළඟට හරියට වෙරිෆිකේෂන් කරගන්න ඕනේ. ඉතින් ඒ ටිකට. එතෙන්දී අලුතෙන් හදන්න ඉන්න කෙනෙක් ප්‍රොපර්ටි එක ඕපන් කරාට පස්සේ කරනවට වැඩිය ඊට කලින්ම කරගන්න එකේදී යාට ලොකු දෙයක් කරගන්න පුළුවන් ගෙස්ට්ලා හොටෙල් එකට ගෙන්න ගන්න එකට. රයිට්. ඉතින් මේකෙදි ෆොටෝස් අපි දානකොට ෆොටෝස් ගහනකොට අපි දැන් ෆොටෝස් ගහන්න අපි ෆෝන් එකකින් ගහනවා සමහර අය. පොඩි ප්‍රොපර්ටි එකක් නම්. තව ලොකු ප්‍රොපර්ටිස් නම් ගොඩක් ලාට කැමරාමන් කෙනෙක් අනිවාර්යයෙන්ම ගේනවා. ගෙනහැල්ලා එඩිට් කරනවා ෆොටෝස් ටික ආයි හොටෙල් එක කොහෙද නැති වෙන්නේ. එහෙම කරන්න එපා. ඒ පළවෙනි කාරණාව. අනවශ්‍ය විදිහට එඩිට් කරන්න එපා. දෙවෙනි එක මුකුත් එඩිට් කරන්න තු එහෙම්ම දානවා. ඒක කරන්නත් එපා. තුන්වෙනි එක ප්‍රොපර්ටි එකේ ෆොටෝස් ගහන්නේ තනිකර දැන් හිතන්නකෝ රූම් එකක ෆොටෝස් අපි ගන්නකොට රූම් එකේ විශාලත්වය හොඳට තියෙන හැබැයි ඒ ෆොටෝග්‍රැෆර් පාවිච්චි කරන ලෙන්ස් එක නිසා ඒ රූම් එක පොඩියට තමයි පේන්නේ. ඒ නිසා ලෙන්ස් පාවිච්චි දැන් ෆොටෝස් ඔයාලා කිව්වට මේ ෆොටෝග්‍රැෆර්ට මට මේක ෆොටෝ ටික ගහලා දෙන්න කියලා එහෙම නිකන් ඉන්න එපා. එතකොට ඔයාලා ළඟින් ඉඳගෙන මේ ෆොටෝස් එකින් එක බලන්න. මොකද මේ ෆොටෝස් වලින් තමයි ගෙස් ප්‍රොපර්ටි එකට එන්න කලින් ෆොටෝස් බලලා තමයි තීරණය කරන්නේ මේ ප්‍රොපර්ටි එක හොඳයිද අපිට ගැලපෙනවද? ඒ වගේම මේ ප්‍රොපර්ටි එක කොහොමද පේන්නේ මුලින්ම ඇස පිනව ගන්න එතනින්. ඉතින් එතන අවුල් වුණොත් එතනදී ලොකු අවුලක් වෙන්නේ. ඔයාලට බුකින් අඩු වෙනවා. ඊළඟට දෙවෙනි කාරණාව තමයි සමහර ෆොටෝග්‍රැෆර්ස්ලා එක එක අමුතු ලෙන්ස් පාවිච්චි කරනවා. ඒ කියන්නේ හරියට උදාහරණයක් විදිහට ෆිෂ් අයි ලෙන්ස් එක වගේ. එතකොට දැන් කොටුවට තියෙන රූම් එක රවුම් වෙලා. රවුමට තියෙන එක තව මොකක් හරි බිත්තරේ වගේ වෙලා.
ඒ වගේ නැතුව හරි විශාලත්වයට පේන ලස්සනට ෆොටෝස් ටික කරගන්න පුළුවන්. එතෙන්දී මොකද හොටෙල් ෆොටෝග්‍රැෆර් කෙනෙක් නෙවෙයි නම් කොහොමත් ලංකාවේ හොටෙල් ෆොටෝග්‍රැෆර්ස්ලා ගොඩාක් අඩුයි. ගොඩාක් අඩුයි. ඉතින් එහෙම නෙවෙයි නම් අනිවාර්යයෙන්ම හොටෙල් මැනේජර් කෙනෙක්ගෙන් හොඳට හොටෙල් එක්ස්පීරියන්ස් තියෙන රිසර්වේෂන් මැනේජර් කෙනෙක්ගෙන් උපදෙස් අරගෙන වැඩේ කරගන්න. එතකොට ඔයාලට ලස්සනට වැඩේ කරගන්න පුළුවන්. මොකද වෙබ්සයිට් එකට දාන ෆොටෝස් වේවා booking.com ඔන්ලයින් ට්‍රැවල් ඒජන්ට්ලට දාන ෆොටෝස් වේවා. ඉතින් ඒව හරියට ෆොටෝස් ටික කරගත්තොත් එහෙම ඔයාලට හොඳ බුකින් ටිකක් ගන්න පුළුවන්. ඊළඟට අප් මාකට් ගෙස්ලා try කරන්න පුළුවන්. ඊළඟට ඇයි ඉතින් අපි තමන්ගේ හොඳට තියෙන ප්‍රොපර්ටි එක තවත් අඩු මාකට් කියන්නේ වටිනාකමෙන් අඩු විදියට එළියට පෙන්වන්නේ. ඉතින් එහෙම නැතුව වටිනාකමෙන් වැඩි විදියට තමයි එළියට පෙන්වන්න ඕනේ. ඒකට තමයි මේ ෆොටෝස් වල ලොකුවටම අපි හොඳටම හරියට ගැලපෙනම ප්‍රොෆෙෂනල් කෙනෙක්ම නම් ෆොටෝස් ටික කරගන්න. මොකද හේතුව ගොඩාක් අය කරන එකක් තමයි ලොකු ගාණක් දෙනවා කන්ස්ට්‍රක්ෂන් එකට. ඊළඟට ඊට වැඩි ලොකු ගාණක් දීලා එක එක දේවල් ඔක්කොම බඩු ගහලා ඔක්කොම කරන හොඳම විදිහට. හැබැයි අර මේක විකුණන්න මාකටිං වලට පොඩි කොටසක් තමයි වියදම් කරන්නේ. මොකද අර වෙනකොට ඔක්කොම වියදම් කළා ඉවරයිනේ. ඒතකොට යාළුට ලොකු ගාණක් වෙලා හොටෙල් ඕනට. හැබැයි එයා දන්නේ නැහැ මේ ලොකු ගාණක් දීලා හැදුවා වගේ මේක මාකටිං කරන්න නම් මේක විකුණන්න නම් අපි හොඳ ප්‍රොඩක්ට්ස් ගන්න ඕනේ, හොඳ සර්විස් ගන්න ඕනේ. ඒකෙදි හොටෙල් එකේ IT කියන්නේ Wi-Fi ඉන්ටර්නෙට් ඒ ටික ගන්නකොට බාල දේවල් ගන්නවා නම් හොටෙල් එකට ගන්න කම්පියුටර්ස් ඒ සියලුම දේවල් ඉලෙක්ට්‍රොනික අයිටම් බාල දේවල් ගන්නවා නම් එතෙන්දී ඔයාලට ඉක්මනටම අනිත් පැත්තට ඒකේ මේ අනිත් පැත්තට රීප්ලේස් කරන්න වෙනවා. එතෙන්දී තව ලොකු ඩැමේජ් එකක් වෙනවා. ඒ නිසා ගන්නකොට සර්විස් එක හරි තැනකින් ප්‍රොෆෙෂනල් තැනකින් ගන්න. පස්සට දුක් වෙන්න එපා අඩු ගන්නට අරගෙන. ඒක මොන දේ වුණත් එහෙමයි. වෙබ්සයිට් එක හදන එක වෙපාවා අඩු ගන්නට වෙබ්සයිට් හදාගෙන හොටෙල් එකට බුකින් එන්නේ නැහැ කියලා අපි ගාවට එනකොට ඉතින් අපිට එතකොට අපිට උනත් මැජික් පෙන්වන්න බෑ. ඉතින් ඒකෙදි හැමදේම හොටෙල් එකේ වෙබ්සයිට් එකද හොටෙල් එකේ පාවිච්චි කරන බඩු මුට්ටුද ඊළඟට කිචන් එකට දාපු කිචන් එකේ තියෙන බඩුද නැත්නම් ආයේ රෙස්ටොරන්ට් එකේ තියෙන දේවල්ද ඒ හැමදේම ඩිමාන්ඩ් එක වගේම ඒ හැමදේගෙම වටිනාකම ඒ වගේම මේක හොඳට ගැලපෙනවා තමයි ප්‍රොපර්ටියට කියන එක දැනගෙන වැඩ කරන්න. බාල විදිහට වැඩ කරන්න එපා. එතකොට ඒක ගොඩක් කල් යන්න බෑ. long term marketing plan එකකින් හැමදාම හිතන්න. right. මේ booking.com එතකොට ෆොටෝස් ගන්නකොට අනිවාර්යයෙන්ම පළවෙනි කාරණාව ෆොටෝග්‍රැෆර් කෙනෙක්ගෙන් ගන්නවා නම් හෝ හොඳ ෆෝන් එකකින් ගන්නවා නම් අරගෙන පළවෙනි එක රීටච් කරන්න තීම් එකකට. එතනදී ඉන්න ඒරියා එක අනුව වෙනස් වෙනවා. දැන් හිතන්නකෝ උදාහරණයක් විදිහට සීගිරිය ප්‍රොපර්ටි එකක් තියෙනවා කියලා. සීගිරිය ප්‍රොපර්ටි එකක් තියෙනවා නම් සීගිරියට ගෙස් කෙනෙක් ඉන්නේ දවස් කීයක්ද සීගිරියේ? ඒ ඉන්න දවසේ එන්නේ ඒ ගෙස් හවස ඇවිල්ලා ඊළඟ දවසේ යන්නද රවුන්ඩ් 2 එක කරනවා නම් හවස ඇවිල්ලා ඊළඟ දවසේ උදේ යනවා. එතකොට ඔයා දවල් ෆොටෝස් දාලා වැඩක් තියෙද? දවල් ෆොටෝස් දාලා වැඩක් නැහැ. එතකොට අපිත් මොකෝ බීච් සයිඩ් එකේ කියලා. එතකොට ඔයා රෑ ෆොටෝස් දවල් ෆොටෝස් එහෙම ප්‍රශ්නයක් නැහැ. ඒකෙදිත් ඔයා තීම්ස් දෙකකට වගේ යන ඩේ ෂූට් එකයි නයිට් ෂූට් එකයි. ඊළඟට දවස් 3-4ක් ඉන්නවා නම් ඔයාලට පුළුවන් අහල පහල ඒවා තියෙන ටුවරිසම් ඇට්‍රැක්ෂන් ප්ලේසස් ඒ ඔක්කොම ටික දාන්න. හැබැයි හිතන්නකෝ එක දවස එක රැය ඉන්නේ කියලා. වැඩිම 95ක් මේන ගේස්ලා එක රැය නම් ඉන්න වගේ ඒරියා එකේ. ඉතින් එතකොට අර අනවශ්‍ය ටිකක් දාලා වගේ ප්‍රොපර්ටි එක දැන් හිතන්නකෝ අපි උදාහරණයකට ඇල්ල ගමුකෝ. ඇල්ලේ ඉන්න එක දවසයි නම් එක දවසක් නේ ඇල්ලේ නම් ඉන්නවා. එක දවසයි නම් අපි හිතමුකෝ එක දවසයි ඉන්නේ කියලා. ඇල්ල නෙමෙයි සෝරි. අපි ගමුකෝ උඩවලවේ ඉන්නේ එක දවසයි. 95ක් මේ ඉන්නේ එක දවසයි. හවසට එනවා දෙපාන්දර යනවා. ඉතින් එතකොට උඩවල වටේට තියෙන මඩුවන් විල වලව්වයි ඊට පස්සේ රිදීකම පාක් එකයි ඔය ඔක්කොම ටික දාලා ෆොටෝස් දාලා සංකපාල ටෙම්පල් එකයි පුසදේව යෝධයාගේ දේවලු ඔක්කොම ටික දාගෙන ප්‍රොපර්ටි එක හදාගෙන වැඩක් නැහැ. ඊළඟට මිරිස්සේ නම් ඉන්නේ මිරිස්සේ මුකුත් නැතුව හොටෙල් එක ඇතුළේ විතර ෆොටෝස් ටික දාලා වැඩක් නැහැ. ඊළඟට කොහෙද කැන්ඩි වල නම් තියෙන්නේ මුකුත්ම දාන්න නැතුව හොටෙල් එකේ විතරක් දාලා වැඩක් නැහැ. මොකද කැන්ඩි වලට යන්නේ අනිවාර්යයෙන්ම මොකටද කියලා ඔයාලා දන්නවා. ඉතින් එතකොට ඒ ස්ථානවල ෆොටෝස් අනිවාර්යෙන් තියෙන්න ඕනේ. ඊළඟ සීගිරියේ ෆොටෝස් දානකොට ඔයා ඉන්නේ ප්‍රොපර්ටි එක ළඟම නම්
සීගිරිය රොක් එකේ ෆොටෝස් දාන්න නැතුව අනිත් ටික දාලා වැඩකුත් නැහැ. ඊළඟට මොන කොහේ වුණත් බ්‍රෙක්ෆාස්ට් එකේ ෆොටෝ එකක් අනිවාර්යයෙන්ම දාන්න ෆොටෝස් එකක් හෝ කිහිපයක්. ඒකෙදි කම්ප්ලීට් ෆොටෝස් ගන්න. ඊළඟට තුන්වෙනි කාරණාව තමයි ෆොටෝස් වලදී ෆොටෝස් ගන්න දවසට කලින් දවසේ වාගේ ප්‍රොපර්ටි එක හොඳ ෆුල් ක්ලීන් එකට තියාගන්න. ඕනෝට පවට ගන්න එපා. හරියටම ක්ලීන් එකට තියාගන්න. ස්ටාෆ් එක hina වෙලා ඉන්නකොට නැතුව අවුල් වෙලා ඉන්නව ගන්න එපා. හරි ලස්සනට ක්ලීන් එකට තියාගන්න. එහෙම ෆොටෝස් ටික ගන්න. ෆොටෝස් අරගෙන වාගේ ඔරිජිනල් ෆොටෝස් ටික රීටච් කරලා වාට හම්බුනාට පස්සේ ඒ ඔරිජිනල් ෆොටෝස් ටිකේ කොපි එකක් බෑකප් එකක් තියාගන්න වෙනම. හොඳට හොයලා බලන්න මම මේ කියන කාරණාව. අවුරුදු 4ක් 3ක් පරණ හොටෙල් වල එච්චර කල් වෙන්න ඕනෙත් නෑ. ඊටත් අඩුවෙන් මාස කිහිපෙම ওই වැඩේ වෙනවා. පරණ හොටෙල් වල ඔරිජිනල් ෆොටෝස් නෑ. ඔයාගේ හොටෙල් එකේ ඔරිජිනල් ෆොටෝස් ඔයා ගාව නෑ. බලන්න 98%ක්ම එහෙම. ඔයාලා හැමෝම ගන්නේ සයිට් වලින් දාපුවා ආයෙ ඩවුන්ලෝඩ් කරගෙන. ඔයාගේ හොටෙල් එකේ ඔරිජිනල් ෆොටෝස් නැහැ. බලන්න නැද්ද කියලා මම කියන්නේ බොරුද කියලා. හරි ඉතින් ඒ නිසා ඔයා අලුතෙන්ම ගහන ෂූට් එක වෙනම බෑකප් එකක් තියාගන්න. මොකද ඒකෙන් අපිට පුළුවන් ඉස්සරහට ඩිජිටල් මාකටිං නම් ඔක්කොටම ගන්න. රයිට්? හරි. අපි දැන් බලමු ෆොටෝස් කතාව මොකද්ද කොහොමද වෙන්නේ කියලා. රයිට්. අපි යනවා ෆොටෝස් ටික දාගන්න ඕන නම් අපි යනවා මෙන්න මෙතෙන්ට. කොහෙද යන්නේ? හෝම් එක අනම්ම නම් හරි. දැන් මේ ප්‍රොපර්ටි කියන එකට ගිහිල්ලා ෆොටෝස් කියන තැනට යනවා. right මෙතනදී මෙතෙන්ට ආවහම මුලින්ම තියෙනවා property photos හරිද මෙතන තියෙනවා all photos low quality photos ඊළඟට unit with missing photos සහ photos with missing tags මොනවද මේ ටිකට අපි එමු අවසානට අපිට මෙතනදී සරලව කියනවා නම් ඔයාලා Facebook එකට ෆොටෝ එකක් දාන්න දන්නවා ඊළඟට මොනවද ඊමේල් එකට මොනවා හරි ඇටච් කරලා යවන්න දන්නවා ෆොටෝ එකක් හරි මොනවා හරි දෙයක් ඊළඟට MS Office පාවිච්චි කරලා තියෙනවා නම් ඔය මුකුත් දන්නේ නැත්නම් Office පාවිච්චි කරලා තියෙනවා ඒකේ වා ෆොටෝ එකක් ඉන්සර්ට් කරන්න දන්නවා ඒ වගේම තමයි මෙතන තියෙන add photos කියන එකට ගිහිල්ලා ඔක්කොම ෆොටෝස් ටික තෝරලා වාට මෙහෙම ඇඩ් කරගන්න පුළුවන් දැන් මෙතන දාලා තියෙන මම මේ එක්සැම්පල් ෆොටෝස් ටික රූම් එකේ විතරයි රයිට් ඊට පස්සේ මෙතනට වාට පුළුවන් ගාඩන් එකේ ඔක්කොම ටික දාලා පොඩ යරට ගියාම තියෙන මෙන්න මෙහෙම කතාවක් මේකට මං එන්න මේ කතාවට මං එන්නම් ඊළඟට හොඳේ තියෙන ඩිලක්ස් ඩබල් රූම් 6 ෆොටෝස් මොකක්ද මේ කතාව දැන් මේ ප්‍රොපර්ටි එකේ අපිට තියෙන අපි මුලින්ම මගේ පළවෙනි වීඩියෝ එකේ තියෙන මෙතන රූම් ඩීටේල්ස් වලටනේ මම යන්න කියන්නේ මුලින්ම එතන තියෙනවා මේ ඩිලක්ස් ඩබල් රූම් කියලා තියෙනවා රයිට් ඒක තමයි තියෙන්නේ එතකොට ඒක තමයි මෙන්න මෙතන කැලෙන්ඩර් එකට ගියහම අපිට පෙන්වන්නේ එක රූම් කැටගරි එක ඒක තමයි කැලෙන්ඩර් එකට ගියහමත් මෙහෙම පෙන්වන්නේ ඒකම තමයි පුතේ මෙන්න මෙතන ෆොටෝස් වලට ගියාට පස්සේ පෙන්වන්නේ ෆොටෝස් වල යටට ගියාට පස්සේ මෙන්න මෙතන පෙන්වන්නේ ඒකම තමයි එතකොට අපි දාන මේ ෆොටෝස් ඔක්කොම හිතන්නකෝ ඔයාගේ හොටෙල් එකේ රූම්ස් වර්ග 5ක් තියෙනවා කියලා එතකොට ඒ වර්ග 5ක් තියෙනවා නම් ඒ වර්ග 5ේම ෆොටෝස් ටික දාලා අපිට පුළුවන් මේකට දැන් හොටෙල් එකේ රූම් එකේ මේ ස්විමින් pool එක gym එක bar එක spa එක ඊළඟට තියෙන වෙන ඒරියා garden එක ඒ ඔක්කොම ටික මෙතනට දාලා රූම් එකේ ෆොටෝස් කීපයක් හොඳම ටිකේ දාලා ඊටු ටික පුළුවන් අපිට මෙන්න මෙතන විතරක් පෙන්වන්න දාන්න. ඒ කතාව මොකද්ද? මෙතන විතරක් පෙන්වන්න. ඒ කියන්නේ ඔයාගේ property එකේ අපි දැන් උදාහරණයක් විදිහට අපි booking.com එකේ අපි guest කෙනෙක් විදිහට front end එකට ගියාට පස්සේ ඒකේ පෙන්වන්න ඕනේ ඔයාගේ හොටෙල් එක දැන් අපි ලහිරු හොටෙල් ඇල්ල කියලා සර්ච් කරලා පස්සේ ඒක පෙන්වන්න booking.com එකේ. එතෙන්දී ෆොටෝස් ටික තියෙනනේ ෆොටෝස් වල යට වාගේ තියෙන රූම් වර්ග ටික. එතන ඉස්සරහා තියෙනනේ ඒ රූම් එකේ අදාළ රේට් එක. අන්න ඒ රේට් එකට කලින් ඒ රූම් වල නම් උඩ ක්ලික් කරාම මේ රූම් එකේ ෆොටෝස් ටික අපිට බලා ගන්න පුළුවන්. අන්න එතන තමයි මෙන්න මෙතන. දැන් උදාහරණයක් විදිහට දැන් මම මේ ෆොටෝස් ටික දැන් ඔක්කොම දාගත්තා කියන්නකෝ මෙතනින් අපි හිතමුකෝ මෙන්න මේ බෙඩ් එක විතරයි මේ රූම් එකේ ෆොටෝ එක කියලා. එතකොට අපිට පුළුවන් දැන් මෙතන ඔක්කොම දාලා තියෙන්නේ මෙන්න මෙතන මෙහෙම ක්ලික් කරලා
මේ ආයි මුලින්ම පටන් ගමු. දැන් ඒ කියන්නේ මෙහෙමයි. දැන් මේකේ මේ තියෙන ඔක්කොම ෆොටෝස් ටික. හරිද? අපි මෙතන තියෙන ෆොටෝස් ටිකත් ඒ ටිකමනේ තියෙන්නේ. අපි හිතමුකෝ මෙන්න මේ ෆොටෝ එක රූම් එකේ ෆොටෝ එකක් නෙමෙයි කියලා. ඒතර අපිට මේක මෙතනින් අයින් කරන්න ඕනේ. ගැලරි එකේ විතරක් පෙන්වන්න ඕනේ. මුලින් පේන ටික විතරක් පෙන්වන්න. ඒතකොට අපි කරන්න ඕනේ මෙන්න මෙතන මෙහෙම ක්ලික් කරලා including main gallery එකකින් අපි ටික් එක දා අයින් කරලා finish කරනවා. right? මෙතනින් ඊට පස්සේ ඒක ගැලරි එකෙන් මේක අයින් වෙනවා. හරිද? මේකත් අයින් කරලා දැම්මොත් මෙතනින් අයින් වෙනවා. මේ ටික් කරලා තියෙන තැනට විතරයි ඒතකොට ඒක යන්නේ. දැන් මේ ගැලරි එකේ ෆොටෝස් වල අඩු වෙලා. මෙතන හැම තියෙනවා. ඒ වගේම තමයි දැන් අපි මෙන්න මේක අපේ තියෙන රූම් එකේ එකක් නෙමෙයි න ะ අපි මෙතනින් මේක ඩිලක්ස් ඩබල් රූම් කියන එක මේක අයින් කරලා ෆිනිෂ් කරනවා. එතකොට මෙතනින් අයින් වෙලා මේක ගැලරි එකට යනවා. ඔයාලට වැඩේ පැහැදිලි. ඒ වගේ දැන් අපි කරන්න ඕනේ අපේ තියෙනවා ඩිලක්ස් ඩබල් රූම් තියෙනවා, ඩිලක්ස් ට්‍රිපල් රූම් තියෙනවා, ඩිලක්ස් ෆැමිලි රූම් තියෙනවා. ඒතර රූම් වර්ග තුනක් තියෙනවා. ඊට අමතරව ගාඩන් එකේ හරිය මේ පූල් එකේ ඔය ෆොටෝස් ටික තියෙනවා. ඔන්න දැන් ඔය ෆොටෝස් ටික ඔක්කොම අප්ලෝඩ් කරනවා මෙතෙන්ට. අප්ලෝඩ් කරලා ඊට පස්සේ ටික් කරගෙන යනවා ටැග් කරනවා. දැන් උදාහරණ මේ ටැග් කියලා කහ පාට තියෙන්නේ. මේ හැම ෆොටෝ එකකම ටැග් තියෙනවා. මේක එකපාරක් ක්ලික් කරලා පස්සේ එතනින් ටැග් කරන්න පුළුවන් මේක කොහෙද කියලා. තියෙන රූම් මාර්කට් මෙතනට ආවට පස්සේ ඒ ෆොටෝ එක මොන රූම් එකේද කියලා ඔයාලට මෙහෙම ටික් කරන්න පුළුවන්. ටික් කරාම ඒකට යනවා. දැන් මෙන්න ටික් දෙකම තියෙනවා නම් ගැලරි එකෙත් පෙන්නනවා ඒ රූම් කැටගරි එකෙත් පෙන්නනවා. ගැලරි එකෙත් පෙන්නනවා රූම් කැටගරි එකෙත් පෙන්නනවා. හරිද? එතකොට ටික් දෙකම තියෙනවා නම් එහෙමයි. ඒතර එක ටික් එකක් තියෙනවා එතන විතරයි පෙන්නන්නේ. හරි පැහැදිලි. ඊළඟට මෙතනින් අපිට පුළුවන් ආයෙත් ටැග් කරන්න මේ ෆොටෝ එක මේක බෙඩ් එකේ විතරද නැත්නම් මුළු හෝල් මේ හොටෙල් රූම් එකේමද නැත්නම් මේකේ බැඩ්මින්ටන් එකේද නැත්නම් මේක පූල් එකේද නැත්නම් මේක ගාඩන් එකේද මොකේද පාරකද මේන් බිල්ඩින් එකේද එහෙම ටැග් කරන්න පුළුවන්. මෙතනින් ටැග් ටික මේ ෆයින් අදර් ටැග් දුන්නාට පස්සේ මෙතනින් ටයිප් කරලා මේ තියෙන ඒවාට අමතරව ගන්නත් පුළුවන්. රයිට්? ඒ වගේ ටැග් හැම ෆොටෝ එකක්ම ටැග් කරන්න. ඊට පස්සේ දැන් මෙතන මේ කතන්දරෙත් තේරුණා රූම් කැටගරි එකට විතරක් දාන්නේ කොහොමද කැටගරි එකේ ගැලරි එකේ දෙකේම තියෙන්නේ කොහොමද ගැලරි එකේ විතරක් තියන්නේ කොහොමද කියලා තේරුණා. දැන් ඔයාලා පූල් එකේ රූම් එකක් පූල් එකේ ෆොටෝ එකක් මේ රූම් කැටගරි එකට දාන්න එපා. එහෙමත් තියෙනවා ප්‍රොපර්ටිස් වල බලන්න හොඳට සර්ච් කරලා. ඊළඟට දැන් අලුතෙන්ම ආපු අප්ඩේට් එකේ තියෙන එකක් තමයි මේ 360 ෆොටෝස්. අංශක 360න් තියෙන ෆොටෝස් තියෙනවා නම් මෙතෙන්ට අප්ලෝඩ් කරන්න පුළුවන්. එතෙන්දී ගෙස්ට් හරියටම බලා ගන්න පුළුවන්. අංශක 360 ෆොටෝස් තියෙන නිසා ඔයාලට නියමිත හොඳට ගෙස්ට් ඒ කියන්නේ ගෙස්ට් දාන්නතර ප්‍රොපර්ටි එක අප්ඩේට් ප්‍රොපර්ටි එකක්. ඒ වගේම හොඳට හරියටම ෆොටෝස් වලින් බලා ගන්න පුළුවන් කොහොමද මේ view එක තියෙන්නේ කියලා. මොකද නැත්තම් තනි ෆොටෝස් වලදී මේක කොතන එකක්ද මේක කොතන එකක්ද මේ දෙකම එක ළඟ තියෙන එහෙම බලා ගන්න බෑනේ. හැබැයි මේ 360 ෆොටෝ එකක් ගහුවා කියන්නේ කෙලින්ම පුළුවන්. මෙතනින් ඒ ෆොටෝස් දාන්න පුළුවන්. එකක් නෙමෙයි කීපයක් දාන්න පුළුවන්. ඊළඟට මේ ෆොටෝස් දානකොට low quality ෆොටෝස් දාන්න එපා. දැම්ම ගමන් මෙන්න මෙතනට දැන් මේ all photos දැන් මේ තියෙන ඒවා quality එක තියෙන නිසා තමයි මෙතන 7 වැටලා තියෙන්නේ. low quality photos කියන තැන ක්ලික් කරාම එකක්වත් නැහැ. low quality ඒවා කියන්නේ ඔයාලා ඉන්ටර්නෙට් එකෙන් ඩවුන්ලෝඩ් කරගත්ත ඒවා. නැතිනම් ෆොටෝග්‍රාෆර්ට කියලා ගහලා WhatsApp එකෙන් ડોකියුමන්ට් කරන්න නැතුව නිකන් ගෙන්නගෙන අප්ලෝඩ් කරන ඒවා. ඒවා තමයි low quality කියන්නේ. හරිද? ඒතකොට එහෙම කරන්නේ නැතුව ඔයාලා ඔරිජිනල් quality එකම දාගන්න. හරි. ඊළඟට ඔහොම තමයි වැඩේ යන්නේ ෆොටෝස් වල. ඉතින් ওই ෆොටෝස් ටික හරියට කරගන්න. එතකොට වැඩි ලස්සනට කරගන්න පුළුවන්. booking.com එකේ ෆොටෝස් ටික හදාගත්තට පස්සේ booking ගෙන්න ගන්න එක ගොඩක් වැඩි කරගන්න පුළුවන්. දැන් ළඟින්දලා වීඩියෝ ටිකක් දාගන්න පුළුවන්කම තියෙනවා. මොකද අපි වැඩ ටික අපි අලුතින් වැඩ මේ දවස් ටිකේ බාරගත්තේ නැති නිසා ඉතින් ආයි අපේ ටීම් එකත් එක්ක වැඩ කරන්න පුළුවන් ඔයාලට. booking.com එකේ ගැටලු තියෙනවා අපිට කතා කරන්න. property එකට business අඩුයි නම් කතා කරන්න. ඊළඟට මොනවා හරි අලුතෙන්ම property එකක් හදා ගන්න ඕන නම් කතා කරන්න. 2024 වැඩ අපි පටන් ගන්නවා දෙසැම්බර් 20 න් පස්සේ. right ඉතින් එහෙනම් ජය වේවා හැමෝටම හොඳට business එක කරගන්න කියලා ප්‍රාර්ථනා කරනවා. හොඳ සර්විස් එකක් දෙන්න. හොඳට review ටික හදා ගන්න. property එකේ වෙන ගැටලු තියෙනවා නම් අපි ඉන්නවා ඔයාලට උදව් කරන්න. ඉතින් එහෙනම් ජය වේවා.